ඉතින් ආයුබෝවන් කියලා අතත් මම පිළිගන්නව සාදරයෙන් මගේ YouTube වීඩියෝ channel එකට. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ හුඟක් දෙනෙක් ආස කරපු හුඟක් දෙනෙක් කැමති කරපු මාතෘකාවක් තමයි. ඒ තමයි අපි අපේ ෆෝන් එකෙන් අපි ගහන PUBG game එක අපි කොහොමද PC එකෙන් ගහන්නේ කියලා. ඒ කිව්වා අපේ කම්පියුටර් එකෙන් අපි කොහොමද PUBG ගහන්නේ කියලා. ඒක හුඟක් ලේසි වැඩක්. අපි වීඩියෝ එකට එහෙනම් දැන් යමු. ඉතින් එහෙනම් ඔක්කොටම කලින් මට කියන්න තියෙන්නේ මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. එතකොට ඔයාට මම දාන හැම වීඩියෝ එකක්ම ඔයාට notification එකක් විදියට ඔයාගේ phone එකට ඔයාගේ computer එකට ඔයාට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි එහෙනම් පටන් ගමු. ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ browser එක open කරගන්න. ඔයාගේ browser එක open කරගත්තට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ Google හරි ඔයාගේ search engine එකක් අරගෙන ඔයා type කරන්න bluestacks කියලා. මෙහෙමයි. දැන් මේ PUBG කියන game එක අපිට ගහන්න පුළුවන් කම්පියුටර් එකේ ක්‍රම තියෙනවා 3-4ක්ම. ඉතින් ඒකේ 3-4න් එකක් දෙයක් තමයි මේ bluestacks කියන්නේ. මම bluestacks කියන එක ඔයාලට කියනවා නම් bluestacks කියන්නේ emulator එකක්. අපිට ඒක අපේ PC එකට install කරලා එහෙම නැත්නම් අපේ computer එකට ඒ bluestacks කියන application එක දාලා අපිට පුළුවන් අපි phone එකේ කරන හැම වැඩක්ම ඒක ඇතුලේ කරන්න. ඒ කියන්නේ ඒ bluestacks කියන්නේ තනිකරම phone එකක්. ඒ වගේ එකක් තමයි අපි මේ computer එකට install කරන්නේ. ඉතින් අපිට phone එකේ කරන අපි install කරන ඕනම app එකක් අපි කියමු Facebook, Insta, WhatsApp, imo ඕනම දෙයක් අපිට පුළුවන් මේකට install කරන්න. ඒ වගේම අපි ගහන ඕනම game එකක් Asphalt, ඒ වගේම PUBG, ඒ වගේම ඕනම game එකක් අපිට ගහන්න ඕනම පුළුවන් දෙයක් පුළුවන් මේකට අපිට install කරන්න. ඉතින් මේක BlueStacks කියන්නේ එක emulator එකක් විතරයි. ඒ වගේම PUBG වලින් තවත් එකක් හඳුන්වලා දීලා තියෙනවා Tencent gaming buddy කියලා. ඉතින් Tencent gaming buddy කියන්නේ PUBG වලින් හඳුන්වලා දීපු emulator එකක්. නමුත් අපි මේ වෙලාවේ Tencent එකෙන් නෙවෙයි කරන්න යන්නේ. මේ වෙලාවට අපි BlueStacks එකෙන් කරන්න යන්නේ. මොකද හේතුව Tencent එකේ install කරද්දී අපිට install කරගන්න පුළුවන්. නමුත් අපි PUBG play කරද්දී අපිට හුඟක් වෙලාවට stuck වෙන්න ඉඩ හේතුවක් තියෙනවා. ඒක අපිට lag වෙන්න gaming language එකෙන් කියනවා නම් අපි lag වෙන්න ඉඩක් තියෙනවා. මොකද හේතුව තමයි BlueStacks එකට game එක run කරන්න ඕන 2GB RAM එකක් විතරයි. නමුත් Tencent gaming buddy එකට 3GB හරි ඊට වැඩියෙන් හරි RAM එකක් ඕන Tencent gaming buddy එක විතරක් run කරන්න. BlueStacks එක 1GB වලින් run කරන්න පුළුවන්. නමුත් game එකට PUBG වලට තමයි 2GB ඕන. ඒක හින්දා BlueStacks දාගෙන අපිට game ගහන එක අපිට පොඩ්ඩක් speed Tencent gaming buddy එකට වැඩිය. හැබැයි ඔයාලට තියෙනවා නම් හොඳ performance තියෙන lap එකක් gaming computer එකක්. ඒ කියන්නේ 8GB වගේ RAM එකක් තියෙන හොඳ computer එකක් ඔයාලට තියෙනම් ඔයාලට gaming buddy දාගන්න පුළුවන්. ඒ කියන්නේ PUBG වලින් දීපු ඔයාලට emulator එක දාගන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් පොඩි computer එකක් එහෙම නැත්නම් සාමාන්‍ය computer එකක් තියෙන කෙනෙකුට තමයි මම මේ වීඩියෝ එක හැදුවේ. ඉතින් අපිට මුලින්ම කරන්න පුළුවන් මෙන්න මේ bluestacks.com කියන එකට ගිහිල්ලා ඒකේ තියෙනවා අපිට පල්ලෙහාට ගියාට පස්සේ බලන්න පුළුවන් මේ download bluestacks කියන එක අපිට click කරන්න පුළුවන්. දැන් අපිට පේනවා මෙතනින් ඒක download වෙනවා. මේක download වෙන්නේ online install එකක් විදිහට අපිට ඒක open කරගන්න පුළුවන්. open කරගත්තට පස්සේ run කරන්න. මගේ PC එකේ තියෙනවා මගේ PC එකේ requirements තමයි මගේ 4GB RAM එකක් තියෙන්නේ. i5 64 bit එකක් තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් මේ වගේ PC එකකට නම් BlueStacks okay. ඒ වගේම අනිත් එකත් okay. දැන් ඔයාලට මෙතනින් පෙන්නනවා BlueStacks for update now කියලා. මෙතන මේ update now කියලා පෙන්නන්නේ මගේ දැනටමත් BlueStacks install කරපු හින්දා BlueStacks install කරලා නැත්තම් ඔයාලට මෙතන පෙන්නනවා install කියලා. ඉතින් ඔයාලට ඒක install කරන්න විතරයි තියෙන්නේ. එතකොට ඒක download වෙලා install වෙනවා. ඔයාම install වුණාට පස්සේ ඔයාලට BlueStacks open කරගන්න පුළුවන්. ඔයාලට තියෙන BlueStacks open කරගන්න. හරි. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් BlueStacks එක open වුණාට පස්සේ
මෙන්න මේ විදිහට ඔයාලට BlueStack එක බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට මෙතනින් පෙන්නනවා BlueStacks එකෙන් warning එකක් ඇවිල්ලා තියෙනවා. You may experience slow performance with BlueStacks due to the slow available RAM. Please consider closing some programs and continue. ඉතින් මේ warning එකෙන් ඔයාලට කියන්නේ ඔයාගේ RAM එකේ capacity එක මදි. ඔයා open කරලා තියෙන programs තියෙනම් ඒ මොනවා හරි close කරලා BlueStacks run කරන්න කියලා. ඉතින් මට මෙතනින් ඕනනම් close BlueStacks කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට ඒක issue එකක් නැත්නම් ඔයාගේ RAM එක ඔයාට ඉඩ තියෙනවා ඔයාට මේක continue වෙන මේ කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ RAM එකේ ඉඩ තියෙද නැද්ද කියලා ඔයාට බලා ගන්න පුළුවන්. මෙන්න මේ අපේ task bar එක right click කරන්න. right click කරාට පස්සේ ඔයාට මෙතන තියෙනවා task manager කියලා එකක්. ඒ task manager එකට ගියාට පස්සේ ඔයාට හුඟක් කලකට මෙන්න මේ වගේ එකක් තමයි open වෙන්නේ. ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ more details කියන එකට ගියාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න performance කියන එක බලා ගන්න. මේ performance කියන එක බලාගත්තට පස්සේ ඔයාට තියෙනවා වාගේ මේ කම්පියුටර් එකේ තියෙන ඔක්කොම දේවල්. ඒ කියන්නේ CPU එක, memory එක, disk එක, ඒ වගේම ඔයාට තවත් disk එක install කරලා තියෙනම් ඒ disk එක මෙතන බලා ගන්න පුළුවන්. ඔයාට මේ CPU එකෙන් පෙන්නන්නේ ඔයාගේ processor speed එක. ඒ වගේම මේ memory කියන්නේ ඔයාගේ RAM එක. ඔයාගේ RAM එක 4GB. ඒ කියන්නේ මගේ RAM එක 4GB නිසා මගේ RAM එකෙන් 64%, ඒ කියන්නේ 64%ක් දැනට use වෙලා තියෙනවා. ඉතින් මට ඉතුරු වෙලා තියෙන පොඩි percentage එකකින් තමයි මට මේ burn-in එක එන්නේ. ඔයාගේ RAM එක 4GB වලට වැඩි ලොකු RAM එකක් නම් එහෙම නැත්නම් ඔයාගේ වෙනත් මොකුත් ලොකු software නැත්නම් ඔයාගේ RAM එක හුඟාවක්ම යන ඔයාට ඕලක් නැහැ. ඔයාට මේ BlueStack එක මෙහිම burn-in එකක් එන්නේ නැතුව කරන්න පුළුවන්. අඩුම තරමේ මේකට 50% වත් තියෙන්න ඕන memory එක. හැබැයි අපි කමන්නේ අපි මේක මෙහෙම continue anyway දාමු. ඔයාගේ PC එකේ performance එක අනුව ඔයා BlueStack මුලින් open කරද්දි තප්පර සාමාන්‍යයෙන් තප්පර නෙවෙයි විනාඩි 2-3ක වගේ වෙලාවක් යාවි මේක load වෙන්න. ඉතින් ඒක load වුණාට පස්සේ ඔයාට පුළුවන් BlueStack එක open කරගන්න. ඒ වගේම කියන්න තියෙන දෙයක් තමයි අනිවාර්යෙන් BlueStack open කරද්දී ඔයා කවදාවත් තවත් application on කරලා තියෙද්දි BlueStack on කරන්න එපා. මොකද එහෙම වුණොත් ඔයාගේ emulator එක එහෙම නැත්නම් ඔයාගේ BlueStack application එක slow වෙන්න පුළුවන්. ඒක හින්දා ඔයා BlueStack open කරද්දී, ඒ කියන්නේ BlueStack run කරද්දී තවත් application on කරන්න නැතුව අනිත් ඒවා ඔක්කොම close කරලා කියලා හොඳට බලලා BlueStack run කරන්න. මොකද එහෙම නැත්නම් ඔයා game එකක් play කරද්දී හදිස්සියවත් ඒ විදියට ඔයාට ස්ටක් වුණොත් ඔයාගේ ගේම් එක ඔයාට හරියට ප්ලේ කරගන්න බැරි වෙනවා. ඒකින්ද තමයි ඔයා පොඩ්ඩක් ක්ලෝස් කරලා බලලා කරන්න ඕන. BlueStack කියන්නේ අපි මං කිව්වා වගේ ඔයා මේක ෆෝන් එකක් වගේ. මේකේ තියෙනවා Play Store කියලා. මේක මතක තියාගන්න මේක Apple නෙවෙයි. මේක Android emulator එකක්. මේකේ මේ emulator එක Android තමයි තනිකරම run කරන්න Android version එකක්. ඔයාට ෆෝන් කිව්වා වගේ ෆෝන් එකකේ මේකේ තියෙනවා App Store එක, settings, ඒ වගේ හුඟක් දේවල් තියෙනවා මේක. ඒකෙම නොදන්න කෙනෙකුට මේක හුඟක් ලොකු දෙයක් වේවි. මොකද ෆෝන් එකක් නැති කෙනෙකුට ෆෝන් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් මේක, මේ emulator එක. ෆෝන් එකක් නැති කෙනෙකුට WhatsApp වගේ හදා ගන්න පුළුවන් මේකෙන් පහසුවෙන්ම, කිසි ප්‍රශ්නයක් නැහැ. යන තැන ඔයාලට ලැප් එක හරි ටැබ් එක හරි අරගෙන යන්න පුළුවන්. එහෙමනම් එතකොට ඔයාලට BlueStack එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. එතකොට ඔයාලට ෆෝන් එකක් නැති වුණත්, ඔයාලට මොබයිල් එකක් නැති වුණත් ඔයාලට මේ BlueStacks කියන ඇප්ලිකේෂන් එකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ මොබයිල් එකෙන් කරගන්න දේවල් කරගන්න. ඒ වගේම දැන් මේක ඉන්ස්ටෝල් වෙගෙන යනවා. අපිට ඊළඟට කරන්න තියෙන්නේ මේකේ තියෙන Play Store එකට ගිහිල්ලා, මේකේ තියෙන Play Store එකට ගිහිල්ලා අපිට සර්ච් කරන්න තියෙන්නේ විතරයි Pubg කියලා. ඊට පස්සේ අපිට අර ෆෝන් එකෙන් අපි කරනවා ඒක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන ඉතින් අපිට ප්ලේ කරන්න. ඒ වගේම ඔයාලට මෙන්න මේ වගේ performance කියලා එකක් ආවොත් මේකින් කියන්නේ ඔයාගේ BIOS වල තියෙනවා VTX කියලා එකක්. ඒක ඔයාලට ඉන්ස්ටෝල් කරන්න ඕනෙම නැහැ. ඒක ඔයාලට ඕන කන්ටිනියු වෙනවා කියලා දාන්න. ඔයාලට දැන් පේනවා මෙතන ඉන්ස්ටෝල් කරලා තියෙනවා මම මගේ Airtel app එක, ඒ වගේම WhatsApp, ඒ දෙක තමයි මම ඉන්ස්ටෝල් කරලා තිබ්බේ. මට මොබයිල් එක නැති කාලේ මට ෆෝන් එකක් තිබුණේ නැහැ ටික කාලයක්. ඉතින් ඒ කාලෙදී මගේ Airtel bill එක බැලුවේ මම Airtel app එකෙන්, WhatsApp බැලුවේ එකෙන්. ඒ වගේම ඔයාලට තව ඉන්ස්ටෝල් කරන්න පුළුවන් කැමති නම් ඔයා මෙන්න මෙහෙම Google Play Store කියන එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ ටැබ් එකක් විදියට ඔයාලට ඕපන් වෙනවා Play Store එක. ඉතින් ඒකෙදිත් ඔයාලට පුළුවන්
මගේ ෆෝන් එකගේ මෝට මෙන්න මෙහෙම කර්සර් එක දීලා තියෙනවා. ටච් එක වෙනකොට තමයි ඔයාලට කර්සර් දීලා තියෙනවා. ඔයාගේ ලැප් එක ස්ක්‍රීන් එක ටච් නම් ඔයාලට පුළුවන් ෆෝන් එකක් විදිහට මේකත් යූස් කරන්න. ඒකත් කිසි ප්‍රශ්නයක් නැහැ. ප්ලේ ස්ටෝර් එක ඕපන් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් හේවි. ඒ කියන්නේ මේ ඔයාලා බයෙන් දන්නේ මේකෙන් තියෙනවා ඔයාලා ප්ලේ ස්ටෝර් එකේ කිසිම ඕනම දෙයක් ඩවුන්ලෝඩ් කරන්න නම් ඔයාගේ Google account එක මේකට sign කරලා තියන්න ඕනේ. ඒ කියන්නේ Google account එකේ මේකේ log වෙලා ඉන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලා කිසිම Google එකකින් තියෙන product එකක් download කරන්න බෑ. ඒ කියන්නේ ඔයාගේ computer එකට ගන්න බෑ. ඉතින් ඔයා Google account එකක් මේකට log කරලා තියෙනවා නම් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව ඕනම දෙයක් ඔයාලා download කරගන්න පුළුවන්. මේක next කරන්න. හරි ඔයාලා දැන් මෙතනින් password එක ගහ ගන්න පුළුවන්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Play Store එක ඔයාලට open වෙලා තියෙනවා. ඔයාගේ phone එකේ විදියටම කිසි පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා එච්චරයි. ඔයාලට පුළුවන් ඔයාලට මෙතන මේ search bar එක තියෙනවා. ඔයාලට search bar එකට ගිහිල්ලා ඔයාලට search කරන්න පුළුවන් ඔයා කැමති දෙයක්. අපිට ඕන දැන් PUBG නේ. PUBG කියලා ගහුවාට පස්සේ ඔයා search කරන්න enter ගහන්න. ඔයාලට පුළුවන් දැන් මෙතනින් PUBG එක හරි PUBG Lite එක හරි ඔයාලට කැමති තියෙන games අපි දැන් download කරන්න PUBG එක හින්දා අපි PUBG එක මෙතනින් sorry මේ Lite එක හරි අපිට මේක download කරගන්න පුළුවන්. අපි ඒක click කරාට පස්සේ කිසි වෙනසක් නැහැ ෆෝන් එකේ වගේ අපිට මෙතන install button එකක් පෙන්නනවා. install button එක අපි මෙහෙම click කරලා පස්සේ අපේ ෆෝන් අපේ කියන්නේ අපේ emulator එකේ මේ game එක දැන් install වෙනවා. ඉතින් එච්චර තමයි ඔයාලට කරන්න තියෙන්නේ. ඔයාලට එච්චර තමයි කරන්න තියෙනවා. ඊට පස්සේ game එක ඉබේ install වෙනවා. මේ පේනවාට install වෙනවා. install වුණාට පස්සේ ඔයාලට මේ home එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ මෙතනින් පෙන්නනවා PUBG කියලා. ඔයාලට තියෙන එක click කරලා game එක play කරන්න විතරයි. කිසි වෙනසක් නැහැ. ඔයාලට අර විදිහටම play කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ මට මගේ මේ වීඩියෝ එකට කැමති නම් ඔයගොල්ලෝ වීඩියෝ එකට like එකක් දාන්න. අනිවාර්යෙන් තවත් කෙනෙකුට බලන්න share කරන්න කොහොමද PUBG PC එකේ play කරන්න කියලා. ඒ වගේම subscribe කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එකේ මොනවා හරි වැරද්දක් තියෙනම් අනිවාර්යෙන් comment කරන්න. හොඳ දේකුත් තියෙනම් ඒකත් comment කරන්න. ඔක්කොගෙම comment කියවනවා. subscribe කරලා ඉතින් මට sub එකක් දෙන්න ඉස්සරහට යන්න. අනිවාර්යෙන් තවත් වීඩියෝ ඔයගොල්ලන්ට මම ගේනවා. ඉතින් අදට එහෙනම් සුබ දවසක්.